මතකද මේ කාඩ් එක? මේකට කියන්නේ කෙන්කෝ ෂින්දන් කියන වචනය, හෙල්ත් ඉන්ස්පෙක්ෂන් කියන වචනය කෙටියෙන් මේකට කියන්නේ කෙන්ෂින් හගකි කියලා. කෙන්ෂින් හගකි. මේ ගැන මම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා කියලා දීලා තියෙනවා. මේක සෙන් එකක් වැනි මුදලකටත් ඒ වගේම අපිට තවත් අපේ ඉන්ස්පෙක්ෂන් කරන්න ඕන, අපිට චෙක් කරන්න ඕන අපේ බොඩි එකේ අපේ කැන්සර් වගේ දේවල් අපිට තවත් 500 සෙන් එකක් වගේ දීලා ඔයගොල්ලන්ට කරගන්න පුළුවන් කියලා මම ඔයගොල්ලන්ට මේ කාඩ් එක ගැන විස්තරයක් වීඩියෝස් වල පොඩි ලොකු විස්තරයක් දීලා තියෙනවා. ඉතින් මම මේ වීඩියෝ එක විශේෂයෙන්ම කියන්නේ පොඩි කමෙන්ට් එක තිබ්බ දෙයක්. විශේෂයෙන් මේ කමෙන්ට් කීපයක් අහලා තිබ්බා. අයියේ මේ කාඩ් එක අපිට අහවෙන්නේ නෑ. අපි කොහොමද ගන්නෙ කියන එක. මේ හෙල්ත් ඉන්ස්පෙක්ෂන් කියන එක කොටස් දෙකකට බෙදෙනවා. එකක් තමයි ෂකයි හොකෙන්. ෂකයි හොකෙන් එක දාලා ඉන්න කට්ටිය කම්පැනිස් වලින් අනිත් එක තමයි කොකුමින් හොකෙන්. ඒ කියන්නේ අපි සීයක්ෂෝ එක සම්බන්ධ වෙලා තියෙන නැෂනල් ඉන්ෂුරන්ස් එක. දැන් අපි ඔයගොල්ලන් දැන් කොකුමින් හොකෙන්. ඒ කියන්නේ සීයක්ෂෝ එක සම්බන්ධ වෙලා තියෙන ඉන්ෂුරන්ස් වල යට ඇතුළත් වෙලා ඉන්න ඔයගොල්ලන් සීයක්ෂෝ එකට යන්න. ඔයගොල්ලන් සීයක්ෂෝ එකට ගිහලා කෙන්ෂින් හගකි නෝ කොතෝ නැත්නම් කෙන්ෂින් නෝ කොතෝ කිකිතයි කියලා, කිකිනි කිතා කියලා කිව්වම ඔයගොල්ලන්ට ඒ ගැන විස්තරයක් කියනවා. ඔයගොල්ලන්ට කෙන්ෂින් කියන වචන කිව්වම මේගොල්ලන් ටක් ගාලා ස්ථානෙට ඔයගොල්ලන්ව ඉදිරිපත් කරනවා. ඒ වගේම දැන් අපි කියමු ෂකයි හොකෙන් තියෙන කට්ටියට මේ කාඩ් එක ආවේ නෑ. මතක තියාගන්න සියක්ෂෝ එක සම්බන්ධ වෙලා කරන මේ කාඩ් එක. ඒ කියන්නේ කෙන්ෂින් මේ කාඩ් එක ඔයගොල්ලන්ට මේ වගේ කාඩ් එකක් නෙමෙයි එන්නේ. ඒගොල්ලන් වෙනම ලෙටර් එකක් එනවා ඔයගොල්ලන් ගෙදරට එන්වෙලොප් එක දාලා. මේ ෂකයි හොකෙන් තියෙන කට්ටිය කම්පැනි හා අපේ සැලරි එකෙන් 50-50 අඩු කරන කට්ටිය තමයි මේ කාඩ් එක ගෙදරට එන්නේ. මේක මං දන්නේ කෙනෙක් කෙනෙක්ට මං හිතන්නේ කාඩ් එක සමාන වෙන්න ඕනේ ගොඩක් දුරට. මේක ආවේ නැත්තම් ඔයගොල්ලන් කතා කරන්න හොකෙන් ජිමුෂෝ එකට. හොකෙන් ඉන්ෂුරන්ස් ඔෆිස් එක කියන්නේ හොකෙන් ජිමුෂෝ එක කියන්නේ නෙන්කින් ජිමුෂෝ එක ගොඩක් දුරට එකට තියෙන්නේ. ඔයගොල්ලන් ඉන්න තැන ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා නම්බර් එක අරගෙන ඔයගොල්ලන් කියන්නේ මෙහෙම කෙන්ෂින් කරන්න. ගොඩක් දුරට මේක හැම අවුරුද්දෙම දැන් මේක ලියලා තියෙන්නේ, මේක ලියලා තියෙන්නේ දවස් ඇවිල්ලා පස්, හයවෙනි මාසේ ඉඳලා නවවෙනි මාස, හයවෙනි මාසේ ඉඳලා නව, හයවෙනි මාසේ ඉඳලා නවවෙනි මාසේ මාස තුනක් එක දිගට මේගොල්ලන් ඔයගොල්ලන් ඉන්න ප්ලේස් වල ඔයගොල්ලන් ඉන්න ප්‍රදේශයේ එක එක තැන් වල මේකම පවත්වනවා. ඉතින් මේ ස්ථාන වලට ගිහිල්ලා මෙතන තියෙන ඔයගොල්ලන්ගේ ලියන්න මෙතන ලියන්න තැනක් තියෙන ඔයගොල්ලන්ගේ නම ගම විස්තරය කො මේ මොන ස්ථානෙද ඔයගොල්ලන් යන්න කැමති ඔයගොල්ලන් තීරණය කර ඒ වගේ මොන ටයිම් එක තියලා මේක ලියලා ඔයගොල්ලන් ඉස්සෙල්ලා මේක පෝස්ට් කරන්න ඕනේ. මේක පෝස්ට් කරාට පස්සේ නම් ඔයගොල්ලන්ට ඒ දවස ඔයගොල්ලන්ට මතක තියෙන ඒ දවසට ගියාම හරි, මොකද ඒගොල්ලන් ඔයගොල්ලන් නම එතන සඳහන් වෙලා තියෙනවා. ඉතින් මේක ආවේ නැති කට්ටිය අනිවාර්යෙන් හොකෙන් ජිම්සොන් නැත්නම් නෙන්කින් ජිම්සොන්ට කතා කරලා ඔයගොල්ලන්ට ගෙදරට මේක ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම සියක්ෂෝකේ කොකුමින් හොකෙන් දීලා කට්ටිය අර විදියට කරන්න. ඒ වගේම මෙන්න මේ ඉන්ෂුරන්ස් එක ගැනත් මම ඔයගොල්ලන්ට මීට කලින් පැහැදිලි කරලා තියෙනවා. මේක සියක්ෂෝකේ තමයි මේ ඉන්ෂුරන්ස් එක කරන්නේ. අවුරුද්දටම යෙන් 500 අපරාධ මේ වගේ දේවල් ඔයගොල්ලන් අහක දාන්න එපා. අවුරුද්දටම යෙන් 500ක් ගෙවන්න බැරි කට්ටිය නෑ. ඕන කෙනෙක්ට යෙන් 500ක් ගෙවන්න පුළුවන්. මේ පිළිබඳ ලොකු වීඩියෝක් මම ඔයගොල්ලන්ට ලොකු විස්තරාත්මක වීඩියෝක් ඔයගොල්ලන්ට අප්ලෝඩ් කරලා තියෙනවා. සියක්ෂෝකෙන් ඕන වෙලාවක ගිහිල්ලා ඔයගොල්ලන්ට මේක ඇග්‍රීමන්ට් සයින් කරන්න පුළුවන්. මේක ඇග්‍රීමන්ට් සයින් කරනවා කියලා මේ ලොකුට ඇප්ලිකේෂන් ලියලා කිසිම දෙයක් නෑ. සයිරියෝ කාඩ් එක විතරයි ඔයගොල්ලන් අරන් යන්න ඕනේ. හරි වටිනවා ඉතින් මේ ඉන්ෂුරන්ස් එක. අන්න ඒ බලන්න වීඩියෝ එක බලපු නැති කට්ටිය ඉන්නවා නම් මේකේ නම තමයි කෝට්සු සයිගයි කියෝසායි. මහාමාර්ග ආපදා රක්ෂණය. මේ පිළිබඳ වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා තියෙනවා. අනිවාර්යෙන් බලන්න.